හයි යාලෝනේ කොහොමද සුබෝදෑසනක් පුංචි වීඩියෝ එකක් කරන්න හිතුණා අද ක්‍රයිස්ට් චර්ච් වල ශ්‍රී ලංකාවත් නවසීලන්තයත් අතර පළවෙනි ටෙස්ට් තරගය පැවැත්වෙනවා ශ්‍රී ලංකාව ලකුණු 305ක් ලබා ගත්තා කඩුලු 6කට මේ විකට් එක ඇත්තටම පන්දු යවන්නට යෝග්‍ය තත්ත්වයේ තමයි තිබ්බේ තනකොළ තියෙන පිච් එකක තමයි ශ්‍රී ලංකාවට මුලින්ම පන්දුවට පහර දෙන්න ආරාධනා කරේ දිපත් කරුණාරත්න ඕෂදත් පළවෙනි පන්දු වාර 10 15 ඉතාමත්ම හොඳින් බැට් කරා අවසනාවන්ත විදියට ඕෂද ප්‍රනාන්දු ලෙග් සයිඩ් එකෙන් එළියේ යන පන්දුවකට පිත්ත දාලා නිකන් අවුට් වුණා හොඳට බැට් කරගෙන ඉන්න වෙලාවේ හැබැයි දිපත් කරුණාරත්නත් කුසල් මෙන්ඩිසුත් ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්න තැනින් උඩට ගේන්න ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ක්‍රියාත්මක කරා ඒකෙදිත් විශේෂයෙන් කියන්න ඕනේ කුසල් මෙන්ඩිස් පීඩනයක් ගන්නේ නැතුව ඉතාමත්ම වේගයෙන් ලකුණු ලබාගෙන ශ්‍රී ලංකා කණ්ඩායම උඩට ගේන්න කටයුතු කරා ඒ වගේම දිමුත් කරුණාරත්න අර්ධශතකයක් ලබා ගත්තා විකට් තුනක් ගියාට පස්සේ ඇන්ජලෝ මැතිව්ස්යි දිනේෂ් චන්දිමාලුයි තමයි ක්‍රීඩා කරේ ඔවුන් දෙදෙනත් ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් පවත්වාගෙන ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 200න් එහාට ගේන්න හැකියාව ලැබුණා අතරම දවස අවසාන වෙනකොට ධනංජය සිල්වා සහ කසුන් රාජිත තමයි හිටියේ ඒ දෙන්න හොඳට බැට් කරා කසුන් රාජිත හොඳ පිතිකරුවෙක් වගේ තමයි බැට් කරේ එතන ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ වාසිදායක තත්ත්වයක් තියෙන්නේ අන්තිම විකට් හතරත් එක්ක ධනංජය සිල්වාට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 400 සීමාවට එහාට ගෙනියන්න පුළුවන් නම් මේ තරඟයේ ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ වාසියක් ගන්න පුළුවන් මොකද කසුන් රාජිත අසිත ප්‍රනාන්දු කියන දෙන්න ඉතාමත්ම හොඳ තැනකට පන්දු යවන්න දෙන්නේ ඔවුන් දෙදෙනාටත් මේ පිච් එකේ වාසිය ගන්න පුළුවන් තුන්වෙනි හතරවෙනි දවස් වගේ වෙද්දි පිතිකරුවන්ට ඉතාමත්ම යෝග්‍ය වෙනවා සාමාන්‍යයෙන් නවසීලන්තයේ තියෙන තනතිරු අපි බලමු කොහොමද මේ තනතිරුව ක්‍රියාත්මක වෙන්නේ කියලා ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 400ක් ලබා ගත්තොත් ඉතාමත් හොඳ අවස්ථාවක් තියෙනවා නවසීලන්ත කණ්ඩායමට දැඩි අභියෝගයක් එල්ල කරන්න. මොකද ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යවන්නන්ට ඒ හැකියාව තියෙනවා. අපි බලමු දෙවැනි දවසේ හෙට දිනේදී තියෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගේ වාසිය ලබා ගනී කියලා ක්‍රිකට් ලෝඩින් විදිහට අපි හැමෝම බලාගෙන ඉන්නවා.